අයිබෝන් අදත් අපිත් එක්ක ඉංග්‍රීසි ඉගෙන ගන්න අපේ channel එකට එක්ව වෙලා ඉන්න හැමෝටම. අද මම කියලා දෙන්නේ තවත් ඉතාම වටිනා පාඩමක්. මේකෙන් කියන්නේ මේ it පාවිච්චි කරලා අදහස් ප්‍රකාශ කරන හැටි. මේක නම් නැතුවම බැරි එකක්. කවදාවත් මේක නැතුව කියන්න බැරි අදහස් ගොඩාක් තියෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් ඉංග්‍රීසි මුලින් ඉඳන් ඉගෙන ගන්න හැමෝම දැනගන්න ඕන එකක්. මේකෙදි හොඳට හරි අදහසක්, හරි විදියට, හරි පැහැදිලිව හිටියෙන් කියන්න ඉතාම හොඳ ක්‍රම ටිකක් තියෙනවා මේ it පාවිච්චි කරලා. ඉතින් අපි හැමදාම වගේ කියලා දෙන්නේ ඔයගොල්ලන්ට ඉතාමත්ම අවශ්‍ය දේවල්, ඉතාමත්ම වැදගත් දේවල් හරි පොයින්ට් එකට වැඩි කතන්දර නැතුව හොඳට කියලා දෙනවා. ඉතින් මේක ඉගෙන ගත්තොත් ඔයාලට කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. හරියට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. ඉතින් වෙනද වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, අනිත් අයටත් බලා ගන්න පුළුවන් වෙන ෂෙයා කරන්න. එතකොට හැමෝම මේ දේවල් ඉගෙන ගනීවි. ඉතින් අපි හැමෝම ඉගෙනගෙන හිටියොත් ඒක ඇත්තටම අපි හැමෝටම හොඳයි. හරි. දැන් බලමු මේ it පාවිච්චි කරලා මේ කාල ගුණය ගැන පොඩ්ඩක් කියන්න. හරිද? මේ cold කියන්නේ සීතලයි කියන එක. hot කියන්නේ රස්නේ කියන එක. dark කියලා කියන්නේ අඳුරු. cloudy කියලා කියන්නේ වලාකුළු සහිතයි, වලාකුළු බරයි කියන එක. හරි. windy කියලා කියන්නේ සුළං සහිතයි. sunny කියලා කියන්නේ අවුවයි. හොඳට ඉර පායලා තියෙනවා වගේ අදහස තමයි sunny කියලා කියන්නේ. ඉතින් දැන් මේ ටික බලලා මේ ටිකත් පාවිච්චි කරලා අපි බලමු කොහොමද අදහසක් කියන්නේ කියලා. දැන් බලන්න මේ it is sunny. it is sunny කියලා කියන්නේ අවුවයි කියන එක. it is sunny කියන්නේ අවුවයි. හරිද? ඇත්තටම බලන්න it තමයි මෙතන දාන්න වෙන්නේ. හරිද? it පාවිච්චි කරලා මේ කියන්නේ. දැන් මේ පැටර්න් එක දෙක තුනක් බලාගෙන ගියාම ඔයාලට පැටර්න් එකක් අහු වෙනවා. ඒ අහු වෙන පැටර්න් එක අල්ලගන්න. අල්ලගෙන ඒක පාවිච්චි කරන්න. නැත්තම් අපරාධයක නැති වෙලා යනවා. හොඳම දේ තමයි අපි වාක්‍ය ගොඩක් බලලා පැටර්න් එකක් තේරුම් ගන්න ඕනේ. පැටර්න් එකක් තේරුම් අරන් ඒ පැටර්න් එක ෆලෝ කරන්න. එහෙම කරොත් කවදාවත් බය වෙන්න දෙයක් නැහැ. පාඩම් කරන්න දෙයක්වත් නැහැ. හරිද? දැන් බලන්න it is rainy today. it is rainy today කියලා කියන්නේ අද වැහි බරයි කියන්නේ. අද වැහි සහිතයි කියන්නේ. ඉතින් rainy කියලා කියන්නේ වැහි බරයි කියන්නේ today කියන්නේ අද. it is rainy today කියලා කියන්නේ අද වැහි බරයි කියන්නේ. it's cloudy. it is cloudy කියලා කියන්නේ වලාකුළු බරයි. වලාකුළු සහිතයි කියන්නේ. හරි. cloudy කියන්නේ අහස වලාකුළු වලින් බර වෙලා තියෙනවා කියන එක. it is cloudy. දැන් අපි මේ දවස්වල වැහි බරයි නා. ඉතින් සාමාන්‍යයෙන් it is cloudy තමයි. it is dark here. it is dark here කියලා කියන්නේ කළුවරයි කියන එක. it is dark කියන්නේ කළුවරයි. here කියන්නේ මෙතන. it is dark here කියන්නේ මෙතන කළුවරයි කියන එක. it is cold these days. it is cold කියන්නේ සීතල. these days කියන්නේ මේ දවස්වල සීතලයි. it is cold these days කියලා කියන්නේ මේ දවස්වල සීතලයි කියන්නේ. මේ බලන්න it was cold yesterday. දැන් බලන්න එතන was දාලා දෙන්නේ. was දැම්මම ඔයාලා දන්නවා මේක අතීත කාලයේ අදහසක් කියන්නේ. it was cold yesterday. ඉතින් yesterday කියන්නේ අතීත කාලයක් නේ. ඒකින්ද was තමයි දාන්නේ. it was cold yesterday කියන්නේ ඊයේ සීතලයි. but it is hot today. අද ප්‍රශ්නේ කියන්නේ. it was cold yesterday but it is hot today. it was cloudy in the morning. කියන්නේ අද උදේ වලාකුළු සහිත ගතිය තිබුණා කියන එක. but now it is sunny. හැබැයි දැන් අවුවයි කියන එක. ඊළඟට බලන්නේ rain කියන එක. rain සහ snow කියන එක ඒ වගේ දේවල් පාවිච්චි කරලා අපි කොහොමද කියන්නේ කියන එක. rain කියන්නේ වහිනවා. ක්‍රියාපදයක් හැටියට ගත්තොත් වහිනවා. නාම පදයක් හැටියට ගත්තොත් වැස්ස. snow කියන්නේ ක්‍රියාපදයක් හැටියට ගත්තොත් හිම වැටෙනවා. නාම පදයක් හැටියට ගත්තොත් එහෙම හිම කියන එක. දැන් බලමු it rained yesterday. එතන ක්‍රියාපදයක් හැටියට අරන් දෙන්නේ ed දාලා තියෙනවා. ඔයාලට පේනවා rain කියන ed දාලා rain කියන්නේ වැස්ස. rain කියන්නේ වහිනවා. rain කියලා ed දැම්මම වැස්ස කියන එක. it rained yesterday කියලා කියන්නේ ඊයේ වැස්ස කියන එක. it is snowing these days. කියන්නේ මේ ටිකේ වහිනවා. මේ ටිකේ හිම වැටෙනවා කියන්නේ. snow කියන්නේ හිම වැටෙනවනේ. it is snowing these days කියලා කියන්නේ මේ ටිකේ හිම වැටෙනවා කියන එකයි. these days කියන්නේ මේ දවස්වල. it will rain tomorrow. කියලා කියන්නේ it will කියන්නේ will දාන්නේ අනාගත කාලයකටනේ. it will rain කියන්නේ වහිවි. tomorrow කියන්නේ හෙට වහිවි කියන එක තමයි මේකේ තේරුම වෙන්නේ. it doesn't snow in Sri Lanka. doesn't කියන්නේ සාමාන්‍ය සිද්ධ වෙන්නේ නැති දෙයක් කියනකොටනේ. it කියන්නේ ඒක වචනය. ඒක නිසා it doesn't snow කියන්නේ හිම වැටෙන්නේ නැහැ in Sri Lanka. it doesn't snow in Sri Lanka. ශ්‍රී ලංකාවේ හිම වැටෙන්නේ නැහැ කියන එක.
ඊළඟට බලන්න මෙන්න මේ වගේ adjectives. Adjectives කියන්නේ නාම විශේෂණ. නාම විශේෂණ කියන්නේ නාම පදයක් විශේෂ කිරීම සඳහා විස්තර කිරීම සඳහා පාවිච්චි කරන වචන වලට. ඉතින් dangerous කියලා කියන්නේ භයානකයි. late කියන්නේ පරක්කුයි. easy කියන්නේ lazy. far කියන්නේ දුරයි. impossible කියන්නේ නොකළ හැකි. nice කියන්නේ හොඳයි. difficult කියන්නේ අමාරුයි කියන එක. දැන් මේවා ටික දාලා බලමු කොහොමද පාවිච්චි කරන්නේ. it is easy. it is easy කියන්නේ කෙලින්ම lazy කියන එක. it is easy. it's easy කියලා මොන නතර ගන්නත් පුළුවන්. lazy කියන එක. දැන් lazy මොකක්ද කියන එක අපි to දාලා කියන්න පුළුවන්. හරි. it's easy to work here. lazy මොකද්ද? මෙහෙ වැඩ කරන එක. මෙහෙ වැඩ කරන එක lazy. it's easy to work here. it is easy to work here. මෙතන වැඩ කරන එක lazy කියන. it is late. it is late කියන්නේ පරක්කුයි කියන එක. දැන් ඔයාලා it කියන එකට ඌ හරි ඒ හරි වගේ එකක් දාගන්න යන්න එපා. එහෙම අපි වචනවල තනි තේරුමකට තනි වචනයකට හිර වෙන්න එහෙම හොඳ නැහැ. it is late කියලා කියන්නේ කෙලින්ම පරක්කුයි ප්‍රමාදයි කියන එක. let's hurry up. let's hurry up කියලා කියන්නේ hurry up කියන්නේ ඉක්මන් කරනවා. let's hurry up කියන්නේ ඉක්මන් කරමු කියන එක. එහෙනම් it's late. let's hurry up. පරක්කුයි අපි ඉක්මන් කරමු කියන එක. it isn't far. it isn't far කියන්නේ දුර නැහැ. it is far කියන්නේ දුරයි. it isn't far කියන්නේ දුර නැහැ. from here මෙතන ඉඳන් to අනුරාධපුර. it isn't far. it isn't far from here to අනුරාධපුර. ඒ කියන්නේ දුර නැහැ. මෙහි ඉඳන් අනුරාධපුරයට දුර නැහැ කියන එකයි. it isn't far from here to අනුරාධපුර. දැන් තේරුණාද? මම හිතන්නේ ඔයාලට මෙහෙමයි. ඔය දිගටම බලාගෙන මේ අහගෙන යනකොට ඔයාලට පැටර්න් එකක් අහුවෙනවා. ඒක තමයි සාමාන්‍ය භාෂාවක් ඉගෙන ගැනීමක් නෙමෙයි. අපි එකම විදිහේ ඒවා චූටි වෙනසක් ඇතුව. එහෙම නැත්තම් අත්‍තරම එච්චර දැනෙන්නේ නැති වෙනසක් ඇතුව එක වගේව ගොඩාක් අපි අධ්‍යයනය කරන්න ඕන. අහන්න ඕන, කියන්න ඕන. ඉතින් කියන්න බැරි නම් හොඳම වැඩේ තමයි අහන එක. අහගෙන යන්න ඕන එකම වගේ. එතකොට අපිට පැටර්න් එකක් අහුවෙනවා. හරිද? අපිට ඒක නොදැනීමයි සිද්ධ වෙන්නේ. අපි සිංහල ඉගෙන ගත්ත දැනගන්නේ මේ අපි නොදැනීම තමයි ඉගෙන ගත්තේ. අපි පොඩි කාලේ ඉඳන් කවුරු හරි කියන එක අහගෙන ඉඳලා අපි පැටර්න් අහුල ගන්නවා. දැන් ලොකු වුණාම පැටර්න් අහුල ගන්න එක අඩු කොහොමද? ඒකෙන් තමයි අපිට ඉගෙන ගන්න බැරි වෙන්නේ. ඉතින් අපි කරන්න ඕනේ මේක. පොඩි ළමෙක් වගේ වෙලා පැටර්න් අල්ල ගන්න පුරුදු වෙන්න ඕනේ. පැටර්න් එක අල්ලගත්තාම මේ වචන පැටර්න් එක කියලා කියන්නේ රටාව අල්ලගෙන ඊට පස්සේ අපි දන්න වචන ඒකට දාලා වැඩේ කතාව කරගෙන යන්න පුළුවන්. ඇත්තටම කියනවනම් ඕක නොදැනීම සිද්ධ වෙනවා. අපිට කරන්න අපි දැනගෙන කරන්න ඕනේ එකම දෙයයි. ඒ තමයි පුළුවන් තරම් ඒකට නිරාවරණය වෙන්න ඕනේ. පුළුවන් තරම් අපි විවෘත වෙලා අපිට බෑ මට බෑ මේවා පැත්තකට දාලා වැඩේට බහින්න ඕනේ. ඊට පස්සේ වලට මේක අහුවෙලා. ඊට පස්සේ හරිම ලේසි. right. ඊළඟට it is difficult. it is difficult කියන්නේ අමාරු. to understand you. අමාරු මොකද්ද කියන එක ටූ දාලානේ කියන්නේ. it is difficult to understand you. අමාරුයි මොකක්ද අමාරු තේරුම් ගන්න. ආවද ඔයා මේකේ තේරුම තමයි ඔයාව තේරුම් ගන්න අමාරුයි කියන්නේ. it is difficult to understand you. ඔයාව තේරුම් ගන්න අමාරුයි කියන්නේ. ඊළඟට it is only 10 kilometers. නිකම් it is only 10 kilometers කියන්නේ කිලෝමීටර් 10යි දී. මේකයි කතාව. ඉතින් ඔයාලා දැන් මේක ටික වෙනස් කරලා බලන්න. it is only 1 kilometers. it is only 10 kilometers. ඔය වගේ දාලා බලන්න. it is only 10 kilometers to නිකම්. ඒ කියන්නේ මීගමුවට තියෙන්නේ කිලෝමීටර් 10ක් විතරයි කියන්නේ. මීගමුවට තියෙන කිලෝමීටර් 10යි. දැන් ඔයාලා ඒක වගේ ඒක හදාගන්න. it is 100 kilometers. ඕම් කියලා කියන්නේ. it is 2 kilometers to the hospital. ඒ වගේ කියන්නේ. ඉතින් ඕන from දාලා from here කියලා from දාලා කොතන ඉඳන්ද කියන එකත් කියන්න පුළුවන් ඕන. it is dangerous to go out alone here. it is dangerous කියන්නේ භයානකයි. to go out එළියට යන එක alone here. මෙහි තනියම එළියට යන එක භයානකයි කියන්නේ. it is dangerous කියන්නේ භයානකයි. to go out කියන්නේ එළියට යන එක alone here. alone කියන්නේ තනියම මෙතන. මෙහි කියන අදහසනේ here කියන්නේ. ඉතින් මේ තනියම එළියට යන එක භයානකයි කියන එක තමයි it is dangerous to go out alone here කියලා කියන්නේ. it is safe to stay home. it is safe to stay home. it is safe කියන්නේ ආරක්ෂිතයි. safe කියන්නේ ආරක්ෂිතයි. it is safe to stay home. ගෙදරටලා ඉන්න එක ආරක්ෂිතයි කියනවා. it is nice to see you again. it is nice to see you again. it is nice කියන්නේ හොඳයි කියන එක. ඉතින් ඔයාව ආයේ දකින්න ලැබීම හරි හොඳයි කියන්නේ. සාමාන්‍ය ඔයාලා අහලා තියෙන it is nice to meet you ඔය කියලා කියන්නේ. it is nice to meet you. it is nice to see you again. it is nice to කියලා ඔහොම කියන්න පුළුවන් කරන්න ඕනද කියන්නේ. කරන දේ කියන්නේ හොඳයි කියන්නේ. අත්‍තරම ඔයාව දකින්න ලැබීම හොඳයි. සතුටක්. ඔය වගේ දේකුත් අපි යම් සතුටක් කියලා සිංහලෙන් දානවා.
අවුලක් නැහැ. නමුත් ඔයා මේ තනි වචනයට හිර වෙන්න එපා. nice කියන්නේ සතුටුයි කියන එක නෙමෙයි. it is nice to see you again. ඔයාව දකින්න ලැබිච්ච එක හොඳයි. ආයෙ දකින්න ලැබුත් again කියලා තියෙනවා. it is impossible. it is impossible කියලා කියන්නේ impossible කියන්නේ කරන්න බෑ කියන එකනේ. it is impossible to predict කරන එක කරන්න බෑ. predict කරන්න බෑ කියන එක මේ කියන්නේ the future කියන්නේ අනාගතය. predict කරනවා කියන්නේ කලින් කියනවා වෙන්න තියෙන දේ කලින් කියනකොට predict කරනවා කියලා කියනවා. it is impossible to predict the future. ඒ කියන්නේ අනාගතේ වෙන්න තියෙන දේවල් කියන එක කරන්න බැරි දෙයක් කියන්නේ. it is impossible කියන්නේ කරන්න බැරි දෙයක් කියන්නේ. it is hard to live in Sri Lanka. it is hard to live අමාරුයි ජීවත් වෙන්න ලංකාවේ කියන්නේ. because the economy is so bad. because කියලා අපි හේතුවක් නේදාන්නේ. ඔයාලා කලින් වීඩියෝ බලුවා නම් ඔයාලට මේ because කියන එකත් තේරුම් ගන්න පුළුවන්. ඉතින් because කියන්නේ හේතුවක් කියන්නේ because the economy is so bad. economy එක so bad හින්දා ලංකාවේ ජීවත් වෙන එක අමාරුයි. හරි. economy කියලා කියන්නේ ආර්ථිකය. ආර්ථිකය ගොඩක් නරක නිසා it is hard to live in Sri Lanka. ඒකයි මේක කතාව. it isn't difficult to speak in English. it isn't difficult. අමාරු නෑ. it isn't difficult කියන්නේ අමාරු නෑ. to speak in English. ඉංග්‍රීසියෙන් කතා කරන එක අමාරු නෑ කියන්නේ. it was easy to understand. it was easy to understand because you taught me well. it was easy කියන්නේ lazy වුණා. හරි. it is easy කියන්නේ lazy. it was easy කියන්නේ lazy වුණා to understand. තේරුම් ගන්න එක lazy වුණා. හේතුව ඔයා මට හොඳට ඉගෙනුවා කියන්නේ. because you taught me well. ඔයා මට හොඳට උගන්වපු නිසා තේරුම් ගන්න එක මට lazy වුණා කියන්නේ. තේරුම්. it isn't difficult to speak in English. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් කතා කරන එක අමාරු නෑ කියන්නේ. it is difficult to deal with some people. it is difficult කියලා කියන්නේ අමාරුයි to deal with some people. සමහර මිනිස්සුන්ට ගනුදෙනු කරන එක අමාරුයි. it is difficult to deal with some people. right. deal කරනවා කියන්නේ deal with කියලා කියන්නේ යම්කිසි කෙනෙක්ගේ ගනුදෙනු කරනවා කියන එක. it is difficult to deal with some people. සමහර මිනිස්සුන්ට ගනුදෙනු කරන එක අමාරුයි කියන්නේ. it wasn't difficult to find your house. it wasn't difficult කියන්නේ අමාරු නෑ. to find your house. ඔයාගේ ගෙදර හොයාගන්න එක අමාරුනේ නෑ කියන එක. it is interesting to talk. it is interesting to talk කියලා කියන්නේ interesting කියන්නේ ආස හිතෙනවා. talk. හරි. කතා කරන්න ආස හිතෙනවා with her. එයාත් එක්ක කතා කරන්න ආස හිතෙනවා. because she's so pleasant. කියන්නේ එයා ගොඩක් pleasant කියලා කියන්නේ ප්‍රසන්න. හරි. එයා ගොඩක් ප්‍රසන්න නිසා එයාත් එක්ක කතා කරන්න ආස හිතෙනවා කියන්නේ. it was fun to watch that movie. it was fun. කියන්නේ නියමයි. fun කියන්නේ බොහොම විනෝද ජනකයි, සතුරු ජනකයි, ඒ වගේ ප්‍රීති ජනකයි, ප්‍රීතිමත් ඒ වගේ දේවල්. fun කියන්නේ it was fun to watch that film. ඒ ෆිල්ම් එක බලන්න නියමයි කියන එක. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ ඉවරනකම් බැලුවා නම් thank you. මම හිතන්නේ ඔයාලා අනිවාර්යෙන් දෙයක් ඉගෙන ගන්න ඇති. ඒකයි ඔයගොල්ලෝ මෙතෙන්ට එනකම් බැලුවා කියන්නේ ඔයාලා සෑහෙන දෙයක් ඉගෙනගෙන තියෙනවා. ඉතින් කමන්නේ පොඩි දෙයක් හරි කමන්නේ. ඉතින් ඉගෙන ගත්තා නම් ඒ දේ අමතක කරන්න නැතුව තියාගන්න. ඒක තමයි අපි වෙන්න ඕනේ. අපි ඉගෙන ගන්නවා අමතක කරනවා නම් ඒකෙන් වැඩක් නැහැ. ඒක ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා ඉගෙන ගන්න. අනිත් අයටත් කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එක බලලා තව කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන් වෙන විදිහට ෂෙයා කරන්න. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඔයගොල්ලන්ගේ අදහස කමෙන්ට් එකක් හැටියට ලියලා තියන්න. ඒක මටත් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. වීඩියෝ එක බලන අයටත් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම වීඩියෝ එක තවත් අය ගොඩක් අය අතරට යන්න ඒක උදව්වක් වෙනවා. ඉතින් thank you very much for watching this video till the end. So let's see you in the next video.